ඉතින් සුබදසක් කිල්පිගෙන හදම Vibex YouTube චැනල එකට ඉතින් ඔන්න මත් ගොලට ගෙන තින ප්‍රමිය පෝ ටියටෝරියල් එක ඉතින් අද ප්‍රමිය පෝ අපි බලම් කොහොම සීකන්ස ක්‍රියට් කරගන්න කියලා ඉතින් මේකවල්ට වැදගත් වේ කියලා හිතනවා මොකද ප්‍රමිය පෝඩිටම් පටන් ගන්න කෙනෙක්ට මේක ගොඩම් වැදගත්වෙන වීඩියෝ එක ගොද ගොළඟ වීඩිය ක්‍රියට් කරගන්න කලින් වාට සීකවන්ස එකක් ක්‍රියට් කරගන්න ඕනේ ඉතින් මේ සීකවන්ස කියන මොකක්ද කියලා අපි බලමු ඉතින් මේ විඩික බලන්න කලින් ඔය තම මේ චන සබස්ක්‍රයිබ් කර නැත්තම් දැම ගල පලති ම සබස්ක්‍රයිබ් බන්න කලික් කල බෙලකන් නොටිකේෂන් ඕල් කිය දාගන්න තරමන්දාන ටියටෝරියල් වීඩියෝස් ප්‍රමිය පෝ ෆොටෝශප් අන්බොක්සින් වීඩියෝස් ෆිල්ම ටියටෝරිල් ලගේ දේවල් ආට මේ චැනල එක තුළින් බලාගන්න පුළුවන් ඉතිං කලින් විඩික බැලු නැත්තම් ප්‍රමිය පෝ කොම ඩවලෝඩ් කරගන්න කියලා බැලුව නැත්ත ඒ විඩියකත් බලල මේ වීඩියකට එන්න තොට අට ගොඩක් ඇතගත්තේක ඩවලෝඩ් කරගන්න කොහොමද කියනක දෙනගන්න එහෙනම් අපි වැඩි කතා නැත්වම අප වීඩියකට මවල් ලොව දිසානායක ඉතින් අපි ප්‍රමිය ප්‍රෝ එක ඕපන් කරගන්නවා ඉතින් වාට ප්‍රමිය ප්‍රෝ ඕපන් කරගත්තා මේ අද තම පෙන්නේ ඉතින් ප්‍රජෙක්් එකේ තම දැන් පින් ටෙස්ට් කෙල් තම ප්‍රෙක්ම සෙව් කරෙදා ඉතින් අපි මේකට සීකවන්ස එකක් ඉම්පෝර්ට් කරගන්න ඕනේ ඉතින් වලට කෙලින්ම වීඩිය එකක් මේකට ඇඩ් කරගන්නත් පුළුවන් මේදි රයිට් කලික් කරලා ඉම්පෝර්ට් ගිහිල්ලා ඔගොල්ලොන්ගේ වීඩියෝ ෆුටේජ් එක තියෙන තැනින් මේ විදිහට ඕපන් කරගන්න පුළුව මේ ඉම්පෝර්ට් කරගන්න පුළුව ඉම්පෝර්ට් කරගෙනට මේ විදි ඩ්‍රක් ගන් රොප් කරගන්නත් පුළුවන් එහෙම උනොත් වෙන්නේ ඕගොල්ලොන්ගේ වීඩියෝ එක තින සීකවෙන්ස තවා මෙතන් ක්‍රියේට් හිතන්නවාගේ වීඩියෝ තින ෆුල් HD නෙමේ වගේ තියන්නේ 720p රෙසලූෂන් එක හැබයි වාට ඕන වෙන්න 1080 රෙසලූෂන් එක තමට වීඩිය ඕන වෙන්න තවට දැන්වාගේ වීඩියක තියෙන 720pකින් තියෙන් හැබට ඕන 1080 එක නම් වාගේ රෙසලූෂන් හැදිල තියෙන 720 පිකට තොටට ආය වෙනම සීකවන්ස ක්‍රියට් කරගන්න නම් ඉතින් ඒක හින්දවට කෙලින්ම ෆුල් HD ඕන්න 1080p සීකවන්ස එකක් ඕන්න වට කරන්තින මේ විඩිය කලිප ඩිට් කරගනම වාට පුළුවන් මේකම රයිට කලික් කරලා මෙතන ඔය ප්‍රජෙක්් එකට යන්න ඕනේ ඊට පස්සේ නිව අයිටම්ස් කියදින නිව අයිටම් එක සීකවන්ස් කියදින සීකවන්ස ටිකම වට මෙත තියෙන මුලින්ම ඇරී කියලා මෙන්න මේ ඇරී කෙනෙ කලික් කරනවා ඒකවට මෙත බලාගන්න පුුවන් 1080p යගේම 2ෝක වගේ රෙසලූෂන් එකින් තියෙනවා ඉතිං වාට පුල්ලෙස් ඩියෝන 1080p ඔන්න මේ කලික් කර ක් කරලා මෙතරින් වර්තින FPS ගාන විසිතුනයි ගාන 24 25 29 30 කියලා ඉතිම මච සාමාන්‍යෙන් මගේ වීඩියෝ සදනමං 60fps ලින් හැටෙන් තම හදන්න ඉතින් වාට පුල මේ දිරමක සිලෙට් කරලා සෙටිං සල්ට යන්න සෙටිං සල්ට කියල මෙතනවට පේන එඩිටිං මොඩ් එක එඩිටි මොඩ් එක ඇරේ සෙනමා කියල තින්න ඇරේසනමක පල්ල ඇතින ටයිම් බේස් කියලා ටයිම් බේසිකට පෙන්න්න FPS 30 විතරයි ඉතින් වාට මෙතන ඇරේ සිනමා එක ස්කෝවිලක උඩට කරකෝල කස්ටම් දාගන්න එන කස්ටම් දාගෙනට පුළ මෙතන FPS එක පොලස්නම දශම නවේ 4 හැටගේ දාගන්න ඉතිං ඔයා ස්ලෝමෝෂන් වීඩියෝස් වගේ කරනවන 60fps වගේ කරන්න ඇතම් සාමාන් නෝමල් වීඩියෝ එකක් නම් වට 24-25 වගේ 30fps වගේ කරන්න පුළුව ඉතින් මම මගේ වීඩියෝ සම්පූර්ණම රෙකෝඩ් කරන්නේ 60fps ලිම ස්ක්‍රීන් රකෝඩ් එකද මම ඉන්න ෂොට් එකද ගන්න 60fps වලිම ඉතින් මං ඒක හිද 60fps වලිම තමා මගේ වීඩියෝකත් එඩිට කරන්න මේ විදිට සෙටිංස් හදාගෙන බලන්න මෙතන වීඩියෝ කෙනගත ෆ්‍රේම් සයිස් එක දීල තින හරි කියලක් දස්නව සිස්සෙක් ද සසුව කිය ඉතින් මේ දෙක මාරුනොත් වාට මේකෙන පෝට්‍රේට් අතට ඉති මාරු කරගන්න එපා තොකට ඩිස්පලේ ෆෝමට් එකත් මේ පෙන්න්නයි ටයිම් කෝඩ් කියලා වගේම වගේම කල ස්පේස් මේ මේ විදිටම තියාගන්න කියලා ඕකේ කරගන්න තොට මෙතන සේකවන්ස එක ක්‍රියට් පෙනවා ති මේ සේකවන්ස එකට වගේ තියෙන වගේ වීඩියක මේ විදිහට ඉම්පෝර්ට් කරගන්න ඉතින් වාට තියෙන මෙත චේන් සීකවන් සිටින්ස් කියල දෙන්න එපා එහෙම උනොත් වෙන්න වගේ වීඩියක තින සීකවන්ස තමා ඔයා අලුතින් ක්‍රියට් කරපු සීකවන්ස එකත් හැදෙන්නේ වදිල් තින් දෙන්න ඕනේ කීප් එක්සයිටිං සෙටිංස් කියන එකට දෙන්න එතොට සීකවන්ස එක විදිහතම වීඩියෝ කලිප් එක හැදෙන්නේ මේ විදිරට පුළුවන් ලේසියෙන්ම සීකන්ස එක ක්‍රියේට් කරගෙන ඔයාගේ වීඩියෝ එක මේකට ඉම්පෝර්ට් කරගන්න ඉතින් ඊළඟ වීඩියකින් අපි බලමු කොහොමද සම්පූර්ණයම වීඩිය එකක් ඉම්පෝර්ට් කරගෙන
වීඩියෝ එක එඩිට් කරගන්න කියලා මොකද වීඩියෝ එඩිට් කරන කියන එක සාමාන්‍යෙන් එකක් වෙලාන වීඩියෝ පොසෙස් එකක් තමා වෙන්න වීඩියෝ පොඩ්ඩක් දික්වේ ති මේ වීඩියට මේ ගන්න මොකද සීකවෙන්ස් කෙනෙක දැනගන්න හිද තම මේ සීකවෙන්ස් කියන ගැන වීඩියෝ කරේ මොකද මේ මුලිම දැනගන්න ඔොන්දය වීඩියෝ ෙඩිට් කරන්න කලින් මොකදගේ සීකවෙන්ස ක්‍රියට් කරන අනුව තමගේ වීඩියෝ කලිප් එක ක්‍රේට් වෙන්නේ ඉතින් අරක වැරදකුත් නවා හිතන් වගේ FPS හැටමයි ෆුල් තම විඩියෝ රකෝඩ් ඉතින් එහෙමනම් කිලිමට මේකට ඩ්‍රගන් රොප් කරගන්න පුලන් වීඩියක ගබවාගේ වීඩියෝ එක යන්නේ අඩු රිසලූෂන් එකන්න වාට ඕන ෆුල්ස් ඩීන එතකොට සිකන්ස ක්‍රියට් කරනමගේ වීඩියක මෙතැන් ඉම්පෝට් කරගන්න මොක නැත්තන් අර සීකවෙන්සට තම හැදෙන් සෙන්ටප සිකවෙන්සර තමගේ තොට වීඩියෝ හැදින් ඉතින් ඒක නිසා මේ විදිරුවට හදාගන්න පුළුවන් ඉතින් මේ වගේ විඩියස් බලන්ඩ මේ චනක සබස්ක්‍රයිබ් කල තියාගන්න නිවාරෙන්ම ඉතින් පලති සබස්ක්‍රයිබ් බන්න කලික්ල පෙලක නොකේෂන් ඕල් කියදාන්න තොරමන්දා මේ ගලුත් වීඩියස් ඔය ගවටම ගන්නගන්න පලොග ඉතින් අනිවාරම පලන ඩිගත් බලන්න ප්‍රමිය ප්‍රෝගෙන දාපු ඒවගේ අනිට ටෝරියස් කෙනත් බන්නවට ප්‍රමිය ප්‍රෝගේ අමාරුවන වගේ මශීන් එකට එකනක ලැප් එකට පිසිකට ප්‍රමිය ප්‍රෝ රන් කරන්න බයින වට පුල ෆිල් මොට ටෝට සිරස තිනවා ෆිල්ම් ට ටෝර සිරස වරලා ඒ දේත් ඉගෙන ගන්න මොකද පාට ලොකට එන්න මාරු වගෙන ඔය පොඩි පොඩි සොෆ්ටය සුලින් පාච්චි කරලා එතනින් අත්දැකීමක් කරගෙන මේ වගේ සාමාන්‍ය පොෆෙෂනල් විදිට පාච්චි කර සොෆ්ටයස් වලට එන්න මොමත් ආව ඒ විදිහට ඉතිං ඊළඟ විඩි හම්බන එක වලට සුබ දවසක් මම ලෝජ දිසානායක